සඳා. කොහෙද යන්නේ? මං කොහෙ ගියාම කාටවත් මොකද? මේ අපේ අක්කගේ බබා. අක්කා රට මං තමයි බලාගන්නේ. බබා මේ ඔයාගේ කවුද? තාත්තා. අම්මට කියන්න බබා තාත්තා ගැන ටිකක් කල්පනාවෙන් ඉන්න කියලා හොඳේ. රෝස මලක් වගේ දරුවෙක් තියාගෙන පිස්සු වැඩ කරන්න එපා මනුස්සයෝ. ඕවා මහා සහගාන අපරාධ. මොකද්ද දෝණි කරපු කැත වැඩේ? හරියට නිකන් පැලේ පහන් නිවා දැම්මා වගේ නේ පලං ගැටි වැඩක් නේ ඔයා කරේ. කවුද? දැන් නම් ඉතින් කවුරුත් වෙන එකක් නෑ. ඔයා ඔය වැඩේ කරේ නැත්නම් සමාජයට ඔයාගේ නැන්ද වෙන්න ඉඩ තිබ්බා. ඈ කලින් කියන්න එපා.